ඉතින් මේ තියෙන්නේ මම අලුතෙන්ම AliExpress එකකින් ඕඩර් කරපු කීබෝඩ් වැකියුම් ක්ලීනර් එක. ඉතින් අපි බලමු මේක අන්බොක්ස් කරාට පස්සේ මෙන්න මේ කොටස් ටික තමයි මේක ඉතින් තියෙන්නේ. මේ තියෙන විස්තර ඔපරේටින් මැනුවල් එක තියෙනවා, එක්ස්ට්‍රා ෆිල්ටර් එකක් තියෙනවා, මේ කොටස් දෙකක් තියෙනවා. ඒ වගේ මේක තමයි අපේ වැකියුම් ක්ලීනර් එක. එහෙනම් අපි බලමු මේක USB කනෙක්ට් කරලා USB කනෙක්ටර් එකක් තියෙන්නේ මේකට. මෙන්න මම USB එක දැන් කනෙක්ට් කරා මෙතෙන්ට චාර්ජර් එකට. දැන් මම මේක මෙතන ඔන් ස්විච් එක තියෙන අපි බලමු ඔන් කරලා මෙන්න මේ තියෙන ඔන් ස්විච් එක මේකේ මම මේක ඔන් කරනවා. එතන අපි බලමු කීබෝඩ් එක ක්ලීනින් කරලා මේකෙන් මේ විදිහට කිසිම අවුලක් නැතිව මේකේ ඉස්සරහ පොඩි බ්‍රෂ් එකක් තියෙනවා. ඉතින් කිසිම අවුලක් නැතිව අපේ කීබෝඩ් එක මේකෙන් පිටින් එකම ක්ලීන් කරන්න පුළුවන්. කිසිම හානියක් නැතුව අපේ කීබෝඩ්